මගේ YouTube යාළුවෝ සියලු දෙනාම HJS ශ්‍රී ලංකා YouTube channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. අදත් අලුත්ම වීඩියෝ එකකින්. ඉතින් ගොඩක් කට්ටිය තියෙන ප්‍රශ්නයක් තමයි Samsung වගේ දුරකථන වල delete කරපුවම move to trust කියලා වැටෙනවා. ඉතින් මේක කොහෙටද යන්නේ කියලා හොයාගන්න බෑ, memory අඩු වෙන්නේ නැහැ. ඉතින් මේක කොහොමද delete කරන්න කියලා මම කියලා දෙනවා. ඉක්මනට යමු වීඩියෝ එකට. මෙන්න මේ වගේ ඔයාගේ ෆෝන් එකේ gallery ට යන්න ඕනේ. gallery එක මෙන්න මේ වගේ ඔයාලට file manager එකෙන් බලා ගන්න පුළුවන්. මේකේ gigabyte 27.41යි. ඉතින් අපි වීඩියෝ දෙකක් ඩිලීට් කරගෙන බලමු. මෙන්න මේ වගේ ඩීටේල්ස් බලා ගන්න පුළුවන් කොච්චර මෙමරි තියෙනවද කියලා. මෙන්න වගේ move to trust කියලා මෙන්න මේ විදිහට වැටලා තියෙන වීඩියෝ එක යනවා, සම්පූර්ණ ඩිලීට් වෙන්නේ නැහැ. හරි, දැන් අපි නැවත ෆයිල් මැනේජර් එකට ගිහලා බලමු කොහොමද මෙමරි තත්ත්වය කියලා. මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට 27.45යි. කලින් 41යි, දැන් 45. කියන්නේ මෙගාබයිට් 400ක් විතර වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ වෙන කොහෙට හරි ගිහිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට නැවත බෑක් කරපුවම මේ ඇල්බම් කියන තැනින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉරි කැලේ තුන ප්‍රෙස් කරපුවම ට්‍රස්ට් කියලා එකක්. එතෙන් ගිහම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා ඩිලීට් කරපු සියලුම දේවල් මෙතන රැඳිලා තියෙනවා. මෙතන තියෙනවා දවස් 30ක් මේ ටික තියෙනවා කියලා තමයි මෙතන උඩ නෝට් එකේ කියලා තියෙන්නේ. ඉතින් අපි මෙතනින් ඩිලීට් කරමු. ඒ වගේම මෙතනින් පෙන්නනවා ඩිලීට් කරන ඔප්ෂන් එක. ඒ වගේම ඊට එහා පැතින් රීස්ටෝර්, ඒ කියන්නේ ආයෙත් තිබ්බ තැනට මෙතනින් යවන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඩිලීට් කරලා දාමු. ඊට පස්සේ අපි ෆයිල් මැනේජර් එකට ගිහිල්ලා බලමු මේ අපි ඩිලීට් කර වීඩියෝ දෙකට කොහොමද මෙමරි අපිට ෆ්‍රී වුණේ කියලා. මෙගාබයිට් 27.15යි. 0.45 තිබෙන 0.15යි. මෙන්න මේ විදිහට තමයි මෙමරි අඩු වෙන්නේ. බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක subscribe කරලා තියාගන්න.